ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම. චීස් වර්ග ගෙදරදීම හදන්න ගොඩක්ම ලේසි. ඒත් අපිට හිතෙන්නේ ඒක ගොඩක්ම අමාරුයි කියලා. අද මම ඔයාලට කියලා දෙනවා පනීර් නැත්නම් කොටේජ් චීස් ගෙදරදීම හදන විදිය. මේකට දේවල් දෙකයි ඕන වෙන්නේ. හරිම ලේසි. ඕන දේවල් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. පනීර් හදන්න ඕන වෙන දේවල් තමයි සම්පූර්ණ යොදය සහිත කිරි ලීටර් 2යි, lemon juice මේස හැඳි 6ක් 7ක්. මේකට ඔයාට දෙහි උෂ එහෙම නැත්නම් සුදු විනාගිරි ගන්න පුළුවන්. විනාගිරි ගන්නව නම් සැර සුවඳකුයි සැර රසකුයි එනවා. ඒක නිසා මම කැමති lemon juice නැත්නම් දෙහි උෂ පාවිච්චි කරන්න. මේ වගේ කපු රෙදි කෑල්ලකුත් ඕන වෙනවා. දැන් මම මුලින්ම කරන්නේ කිරි ටික උණු වෙන තියෙන එක. කිරි ටික උණු කරද්දී ඔයාලා නිතරම හැඳි ගන්න ඕන. නැත්නම් අඩිය අල්ලන්න පුළුවන්. දැන් උණු වේගෙන එනවා. තව ටිකක් හොඳට උණු වෙන්න දෙන්න ඕන. දැන් හොඳටම නටන තත්ත්වයට ඇවිත් තියෙන්නේ. මම lemon juice ටික එකතු කරනවා. ඔයාලා lemon juice එකතු කරද්දී ටික ටික දාලා හැඳි ගගා බලන්න. කැටි හැදෙනව නම් දෙහි උෂ දාන එක නවත්තන්න. මට මේස හැඳි 6ක් ඕන වුණා. දැන් බලන්න කිරි ටික කැටි වගේ හැදෙනවා, වතුර ටික වෙන් වෙනවා. මේ කිරි ටික කැටි වෙන්න පටන් ගන්නකොටම ඔයාලා ලිපේ ගින්දර අඩුම තත්ත්වයට ගේන්න ඕන. මේ බලන්න දැන් හොඳටම කිරි වතුරයි වෙන් වෙලා තියෙන්නේ. දැන් ඉක්මනටම ලිප ඕෆ් කරගන්න. දැන් මම කරන්නේ මේ වගේ පෙනේරයක් ගැඹුරු භාජනයක් උඩින් තියලා කපු රෙදි කෑල්ල මේ වගේ දාගන්නවා. දැන් කිරි ටික මේ විදිහට පෙරා ගන්න. ඉක්මනටම වතුර ටිකක් දාලා මේ වගේ හැන්දකින් කවලම් කරගන්න. එතකොට අර කලින් අපි දාපු දෙහිවල රස නැති වෙනවා. බලන්න මේ වතුර ටික. දැන් මම කරන්නේ මේ වගේ කොන් ටික එකතු කරලා වතුර පුළුවන් තරම් අයින් කර ගන්නවා. මේක උණුයි, ඒක නිසා පරිස්සමෙන් කරන්න. දැන් ගොඩක් දුරට වතුර අයින් වුණා. මේ වගේ ලොකු භාජනයක් උඩින් තියන්න. ඒ උඩ ලොකු වතුර භාජනයක් තියලා බර එන විදියට තියන්න. මේක දැන් මේ විදියටම පැය 2-3ක් තියෙන්න ඕනේ. එතකොට තමයි ඉතුරු වතුර ටිකත් බේරෙන්නේ.
ඒත් ගොඩාක්ම බර තියන්න එපා. එහෙම වුණොත් ඔක්කොම වතුර ටික අයින් වෙනවා. අපිට මේකේ යම්කිසි තෙතමනයක් ඕන වෙනවා. දැන් පැය 2කමාරකට පස්සේ දැන් මේ වගේ වතුර භාජනයේ අනිත් භාජනය අයින් කරගන්න. බලන්න තව වතුර ගොඩාක් අයින් වෙලා. දැන් අපේ පනීර් එක මේ වගේ අරගෙන රෙදි කෑල්ල අයින් කරන්න. දැන් ඔයාලා කැමති තරමේ කොටු කපා ගන්න පුළුවන්. මම කැමති ගොඩාක් පොඩි කියුබ්ස් වලට. ඒ නිසා මම මේ වගේ කපා ගන්නවා. ඔයාලට පේනවනේ මේ පනීර් එක හරිම සොෆ්ට්. ජූසි ගතියට තියෙනවා. වියලි ගතියක් නැහැ. හයිය නැහැ. සොෆ්ට් ජූසි පනීර් එකක්. මම කලින් හේදුව නිසා දැන් මේ පනීර් එකේ දෙහි රසකුත් නැහැ. දැන් මම කරන්නේ පනීර් ටික පියන වහන්න පුළුවන් භාජනයක දාලා ෆ්‍රිජ් එකේ දානවා. ඔයාලට ඒ විදියට දවස් 3-4ක් තියාගන්න පුළුවන්. ඔයාලට සතියක් විතර තියාගන්න ඕන නම් ෆ්‍රීස් කරන්න. ඉදිරියේදී මම පනීර් වලින් හදන ගොඩාක් කෑම වර්ග ඔයාලට කියලා දෙන්නම්. ඔයාලත් මේ පනීර් හදලා බලන්නකෝ. පුංචි දේවල් ටිකකින් පුංචිම පුංචි වෙලාවකින් ගෙදරදීම චීස් හදන්න ඔයාලට පුළුවන් නේ දැන්. මේ සම්බන්ධයෙන් ඔයාලට තියෙන ගැටලු යෝජනා අදහස් පහලින් කමෙන්ට් එකක් දාන්න. ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් ඔයාලව හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්. ස්තුතියි.